එහෙනම් සුබ දවසක් කියලා පිළිගන්නවා මගේ තවත් වීඩියෝ එකකට. මම අද කට්ටියට කියලා දෙන්නේ කොහොමද AliExpress account එකක් හදාගන්න කියලා. AliExpress account එකක් ගැන විස්තර කරවුවොත් AliExpress account එකක් අපිට ලංකාවට ගොඩාක් වෙලාවට අඩු මිලට භාණ්ඩ ගෙන්න ගන්න පුළුවන් ගොඩ ලොකු අවස්ථාවක් තියෙනවා. ඒකින් දැන් අපිට මිස්ට්‍රි බොක්ස් වගේ ගොඩක් දේවල් පොඩි අපිට දෙනවා කියන්නේ අපිට ගොඩාක් වෙලාවට ඔෆර්ස් හම්බ වෙනවා. ඒකින්ද ගොඩක් වැරද්දන්නේ කට්ටිය පාවිච්චි කරාට මේ කියන්නේ AliExpress account එකක් හදාගෙන AliExpress account එකක් තියනවා කියන්නේ ගොඩක් වෙලාවට ඒක වටිනවා. මොකද AliExpress එකෙන් අපිට ගොඩක් රට අවශ්‍යම දේවල් කැමරා ඒ වගේ නම් ගෙන්නන්න බෑ. ඒවට ලොකු shipping cost එකක් වදිනවා. අපි සාමාන්‍යයෙන් බැලුවොත් එහෙම දැන් අපි බැලුවොත් එහෙම AliExpress එකට ගිහිල්ලා AliExpress එකේ තියෙනවා ගොඩක් වෙලාවට මෙතන අපිට දැන් බලන්න 150 off එකක් ඩොලර් 1.99යි එහෙම කියලා ගොඩක් ඒවා තියෙනවා. ෆ්‍රී shipping ඔයාගේ choice එක අනුව තෝරගන්න පුළුවන්. pick up quick කියන්නේ මේ ගොඩාක් විස්තර මේ ගොඩාක් දේවල් AliExpress එකෙන් දෙනවා. ඒ කියන්නේ ඒක ගොඩක් වෙලාවට හොඳ offer එකක් අපිට ලංකාව වගේ රටකට භාණ්ඩ ගෙන්න ගන්න ඇත්තටම මේ ඉක්මනට සමාස්යකට අඩු කාලයකදී උනත් ගෙන්න ගන්න පුළුවන් අවස්ථාවේ chance එක තියෙන හින්දා ඔයාලා ගොඩක් වෙලාවට වටිනවා AliExpress account එකක් හදලා තියාගන්න එක. ඒකින්ද AliExpress account එක මතක ඇතුව ඔයත් හදලා තියාගන්න. AliExpress account එකෙන් drop shipping වලට පවාන්න list කරන්න පුළුවන්. ගොඩක් වෙලාවට දැන් drop shipping කරනකොට දන්නවනේ භාණ්ඩයක් අරගෙන තවත් පොඩි සාමාන්‍ය profit එකක් තියාගෙන විකුණන කනට හරියටම වටින website එකක් තමයි AliExpress කියන්නේ. AliExpress website එකෙන් අරගෙන අරකට දාලා list කරනවා කියන්නේ ගොඩක් වෙලාවට හොඳ profit එකක් ගන්න පුළුවන් විදිය වැඩක්. ඒකින්ද AliExpress account එකක් ටිකක් පරණ විදියට AliExpress account එකෙන් භාණ්ඩ ගෙන්නලා ඔකේ තියෙනවා coins කියලා එකක් හිමත් අපිට මෙතන මේ පෙන්නවොත් එහෙම මේ orders වල එහෙම පෙන්නනවා මේ payments මේ විස්තර ටික සම්පූර්ණ පෙන්නනවා. මේ shipping address වල දීපුවා විස්තර තියෙන වගේ කෙනා මෙතන මේ පෙන්නනවා මේ අපිට මේ ලොකු සේවාව හොඳට සර්විස් දෙනවා මේ කියන්නේ. ඒකින්ද ගොඩක් කරලා මේක account එක හදලා තියාගන්න එක වටිනවා. මේක පෙන්න මේ my coupons එහෙමත් හම්බ වෙනවා. මොකද හොඳ seasons වලට එහෙම හම්බ වෙනවා. ඒකින්ද account එක හදලා තියාගන්න. මම කියලා දෙන්නම් කොහොමද කියන්නේ account එක AliExpress account එකක්ම හදාගන්න කියලා. AliExpress account එකක් නැතුව අපිට පුළුවන් දැන් AliExpress දැන් අපි මෙහෙම කරමුකෝ. මුලින්ම AliExpress එකට login වෙන්න තැනට interface එකට ගන්න මම කියලා දෙන්නම්. දැන් මම මේ Gmail එකෙන් ගිහින් ගන්නම් ගියමු. AliExpress මේ තියෙන වෙබ්සයිට් එක මෙතන මේ වෙබ්සයිට් එකට යන්න උඩින් වෙනවා වෙන ස්පොන්සර් වෙබ්සයිට් එකක්. ඒ වුණාට මේකට ගියත් අවුලක් නැහැ. මේකට යන්න මම කියන එකට. හරි මේකට ගියාට පස්සේ මෙහෙම මේ interface එක එනවා. අපි තවම මේකට මුකුත් register වෙලා log වෙලා මුකුත් නැහැ. මේ මෙතන sign in register කියලා තියෙනවා. sign in කියන්නේ ආට account එකක් තියෙනවා නම් ආ sign in වෙන්න පුළුවන්. අපි යමු අලුත් account එකකට log වෙන හින්දා අපි register කියන එකට යමු. හරි register කියන එකට ගියාට පස්සේ අපිට මෙතන location එක select වෙලා තියෙනවා ශ්‍රී ලංකා කියලා. අපිට ඔයාලට පුළුවන් Facebook account එකකින් Google account එකකින් Twitter account එකකින් Apple account එකකින් උනත් continue කරගෙන යන්න පුළුවන්. හැබැයි අපි හදමු ඒ කියන්නේ AliExpress account එකක්ම හදමු. AliExpress account එකක්ම හදලා තියාගත්ත මේක ගොඩක් වෙලාවට වාසි. ඒකින්ද අපි AliExpress account එකක්ම හදමු. මම AliExpress account එක හදන්න Gmail එකේ විස්තර ටික ගහගන්නම්. ඔයත් මේකම කරනවා නම් කරගෙන යන්න. හරි හරි මම මෙතන continue දෙන්න. හරි ඊට පස්සේ ආට password එකක් හදාගන්න use the strong password එක හදාගන්න. අංක 6ත් 20 characters යදාගෙන contains numbers and letters or symbols. සාමාන්‍ය password හදාන්න දන්නවනේ මේ විදිහේ. ඒකින්ද මේකට ඔයා සාමාන්‍යයෙන් ඔයාලට මතක හිටින හොඳ strong password එකක් දෙන්න. හරි මම මේ විදිහට password එක දුන්නා. password දුන්නාට පස්සේ මෙතන register කියන එක දෙන්න. please site to verify.
හරි මෙතනින් ගෙනවා ඊට පස්සේ මේ ස්ලයිඩ් එකට මේක අඳින්න කියලා මෙහෙම වෙරිෆයි කරගන්න account එක. හරි. හරි ඊට පස්සේ මෙතන අපිට මේක සේව් කරන්න කියලා එනවා. මම ඔයාලට මතක කරගන්නවා මම අර කලින් වීඩියෝ වලත් කියලා තියෙනවා මේක Google එකෙන් සේව් කරන්න අහන එහෙම වුණාම ඔයාලට ලේසි සේව් කරගත්තම කින්දා මෙතනින් සේව් කරගන්න. හරි සේව් කරගෙන ඔයා මෙතනින් යන්න මෙතන ඕනේ ඔයාලා වෙරිෆයි එක account එක වෙරිෆයි කරන්න මෙතෙන්ට අපිට මේ කෝඩ් එක එවලා තියෙන්නේ. හරි මම පොඩ්ඩක් ගිහින් මට කෝඩ් එක අරන් හරි මම වෙරිෆයි කෝඩ් එක තියෙනවා මගේ. හරි මේ වෙරිෆයි කෝඩ් එක තමයි නුවට ටයිප් කරන වෙරිෆයි කෝඩ් එක. හරි මම මෙතන වෙරිෆයි කරගන්න ඊමේල් එක. හරි මෙතනින් අපේ පෙන්න වෙරිෆයි account එක වෙරිෆයි වෙනවා. හරි මේ බලපුවම අපිට බලා ගන්න පුළුවන් මේ තියෙන අපේ account එක මෙතන. මේ තියෙන අපේ account එක. මෙතන ඊට පස්සේ දැන් ඔයාලට මේ account එක create ඉවරයි welcome back කියලා මෙතන විල්ල තියෙනවා. හරි දැන් මම ගියාට පස්සේ මෙතන overview එක account එකේ සම්පූර්ණ ඇතුළට ගියාට පස්සේ අපිට account එක overview එක පෙන්නනවා මෙතන. එතන පෙන්නනවා දැන් අපිට මේ ගත්තා ship unshipped to be shipped unshipped unpaid කියන්නේ අපි දැන් item එක buy කරන්න ගියා. දැන් card එකේ සල්ලි නැහැ කියමුකෝ. සල්ලි නැතුණත් card එක add කරලා buy කරා නම් අපිට මෙතන unpaid list එකට තමයි ඒක වැටලා තියෙන්නේ. අපි paid කරලා සල්ලි ගෙවලා paid කරලා මේ item එක buy කරගන්න පුළුවන්. to be shipped කියන්නේ ship කරන්න තියෙන ඒවා. දැන් අද buy කරා කියමුකෝ. එතකොට අද රෑ හෙට උදේ වෙනකොට තමයි කට්ටිය කන්ෆර්ම් කරලා ෂිප් කරන්න දාන්නේ. එතකොට හරි මෙතනින් තමයි එතකොට අපිට පෙන්වන්නේ ෂිප් කියලා. ෂිප් කියන්නේ ඩිලිවරි වලට යවනවා ෂිප්ට් එක. ඒක තමයි එතනින් පෙන්වන්නේ to be reviewed. අපි රිවිව් එකක් දෙනවා නම් ඒ විස්තර ටික එතන පෙන්වන්නේ. හරි මෙතනින් ඊට පස්සේ orders කියන tag එක තියෙනවා. දැන් අපි order එකක් දැම්ම මේ order එක මෙතනින් තමයි පෙන්වන්නේ. payment. අපි payment එක කරපුවා ඒ විස්තර ටික මේ payment යටතේ පෙන්වනවා. මේ අපි තියෙන අපේ card එක add කරන්න කියලා තමයි මෙතනින් පෙන්වන්නේ. refunds and return කියන්නේ දැන් ඔයා item එකක් buy කරා කියමුකෝ. buy කරපු item එක ගෙදරට ආවට පස්සේ damage වෙලා තියෙනවා. ඊට පස්සේ ඔයාලට මෙතනින් ඔයා ගත්ත භාණ්ඩයට review එකක් දෙනවා. මගේ item එක damage වෙලා තියෙන්නේ. my item is damaged. can I refund it කියලා මේ note එකක් දෙන්න පුළුවන්. ඒ note එක දුන්නාට පස්සේ ඒ කට්ටියට ඒ වගේම item එකක් වයි නැත්නම් සල්ලි refund කරනවා. ඒ වගේ එකක් තමයි මෙතනින් අපි ඉල්ලපුවම ඒක වෙන්නේ. ඒක තමයි එතනින් තියෙන්නේ. හරි. ඊට මෙතන settings පෙන්නනවා. මේ settings වල තියෙන ඔයගේ account එක customizing කරගන්න. මෙතනින් ඔයාලට පුළුවන් ඔයගේ account එක setting වලින් customize කරගන්න නම් ඔයාලට photo එකක් upload කරගන්න පුළුවන්. ඔයාගේ මේ මෙතන තියෙන Aliexpress photo එකක් add කරගන්න තියෙන එක පොඩි දෙයක්. profile එක edit කරන්න name එක උනත් edit කරන්න පුළුවන්. මෙතන තියෙන Gmail එක change කරන්න පුළුවන්, password එක change කරන්න පුළුවන්, security question එකක් දෙන්න පුළුවන්. අයාට පුළුවන් activate email notification එක activate කරගන්න පුළුවන් email එකට. ඒ විස්තර ටික තමයි එතන තියෙන්නේ. ඒව නම් ලොකුවට බැඳගත් වෙන්නේ නැහැ. ඔයාලට බැඳගත්ම වෙන දෙයක් තමයි මෙතන මේ shipping address කියන එක. මේක ගොඩක් වෙලාවට වටිනවා. ඉතින් මේක දැන් ඔයාට ගෙදරට බාන්න ගෙන්න ගන්නවා නම් මේක අනිවාර්යෙන් shipping address එක අපි දෙන්න වෙයි. හරි අපි shipping address එකේ details ටික add කරමු. මෙතන country එක ශ්‍රී ලංකානේ. personal information contact name එක ඔයාගේ name එක දෙන්න. contact name එක මම බොරු ටික දෙන්න. හරි මෙතන phone number එක ඔයාගේ phone number එක දෙන්න. බොරු වල ඉස්තර ටික දෙන්න. address කියන්නේ high street එක හරියටම දෙනවා. දැන් අංකයක් තියෙනවා නම් ඒ අංකෙ දීලා apartment එකක ඉන්නවා නම් එහෙම නිවස එකක ඉන්නවා නම් ඒ නිවසේ අංකෙත් එක විස්තර ටික සම්පූර්ණ ඇඩ් කරලා දෙන්න. ඊට පස්සේ මෙතන ඔයාලගේ province එක තෝරන්න තියෙනවා. central, eastern, north central, north western, northern, suburban, southern, ඌව. ඒ වගේ central මගේ central කියලා මම දෙනවා. ඊට පස්සේ candy වලද ඔයා කියනවා මේ මොකද්ද candy වල අණු දැන් තියෙනවානේ candy මාතලේ නුවර තියෙනවා, මාතලේ තියෙනවා, නුවරඑළිය ඒ විස්තර ටික තියෙනවා. මෙතන ඒ candy outer කියන එක දැන් candy වලින් පිට නම් candy outer දෙන්න. මාතලේ පැත්තේ නම් මාතලේ එහෙම කියලා තියෙනවා. මම මෙතන මේ
විතර පොඩ්ඩක් ගන්න විතර කියලා දෙන්න. හරි ඊට පස්සේ මම shift code එක මම shift code එක කියලා දුන්නා. අර කලින් details save කරා නම් ඔයාලට ඒ details ටික එන්න set add කර ගන්න පුළුවන්. ඔයා මේකෙන් බාන්න ගෙන්නනවා විතර නම් මෙතනින් set as default shipping address කියන එක දීලා මෙතනින් confirm කරන්න. හරි එතකොට confirm කරාට පස්සේ ඔයාගේ address එක මෙතෙන්ට add වෙනවා. ඊට පස්සේ මෙතන message send තියෙන්නේ. ඒ කියන්නේ දැන් ඔයා item එකක් buy කරනවා නම් item එකක් buy කරනවා නම් මෙතනින් ආට message එකක් දාන්න පුළුවන් මේ item එක මම buy කරා කොච්චර දවසකටද මට මේක ගන්න පුළුවන්. එහෙම විස්තර ටිකක් මෙතෙන්ට add කර ගන්න පුළුවන්. හරි එච්චරයි ඔගේ තියෙන්නේ මේ ඔය details ටික add කරන shipping address එක විතරයි ඔතන ලොකුවටම add කරගන්න එකේ ලොකු දෙයකට තියෙන්නේ. ඊට පස්සේ මුලට යන්න. මුලට ගියාට පස්සේ අපිට බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා welcome deal. කියන්නේ deal එක first come 150ක් off කියලා තියෙන පළවෙනියට එන එක නම් 150ක off එකක් සහිතව බාණ්ඩ මිල දී ගන්න පුළුවන් කියන එකක් තමයි මෙතන තියෙන්නේ. දැන් මෙතන මේ අපිට පෙන්වන්න මේ LKR වලින් පෙන්නනවා. දැන් ඔයාලට මෙතනින් තවත් ටිකක් කියලා දෙන්නම්. මම මේ මෙතන තියෙනවා උඩ මේ කොඩියෙන් වැටලා තියෙන shift to ශ්‍රී ලංකා. ඒ කියන්නේ අපිට දැන් ලංකාවෙන් ඉඳන් buy කරන්නේ. ලංකාවෙන් ඉඳන් buy කරන එක තමයි shift to ශ්‍රී ලංකා කියලා වැටලා තියෙන්නේ. language එක English. අපි English වලින් ඉතින් මේක කොහොමද පාවිච්චි කරන්න වෙන්නේ. ඊට මෙතන තියෙනවා ඔයාලට US ඩොලර් පුළුවන්, ශ්‍රී ලංකන් රුපීස් පුළුවන්. ඔයාලට මෙතන currency එක search කරලා ගන්න පුළුවන්. අපි ගොඩාක් වෙලාට පාවිච්චි කරන USD US ඩොලරුයි ශ්‍රී ලංකන් රුපීස් නේ. ඉතින් අපිට ගොඩක්ම එනවා. ඉතින් US හරි ශ්‍රී ලංකන් රුපීස් හරි දාලා මෙතනින් save කරන්න. save කරාට පස්සේ මේ සම්පූර්ණ details වලට හැරෙන්නේ LKR වලින් තමයි අපිට මේක පෙන්වන්නේ. එන්නේ ලංකන් රුපියල් වලින් තමයි අපිට මේක පෙන්වන්නේ. දැන් මෙතන මේ wireless headphone එක ගත්තොත් මේ headphone එක අපිට මෙතන පෙන්වනවා LKR 317.59ක්. හරිනේ. ඊට පස්සේ මේ 759යි කියන එක අපිට මේ මෙතනින් විස්තර ටිකක් පෙන්වන මේකට shipping එකට 317ක් ඇඩ් වෙනවා. ඒකින්ද free shipping දාලා මම මෙතනට යනකොට යන්න මම ඔයාලට පෙන්වන්න විතරයි ගියේ මෙතෙන්ද. දැන් මෙතන තියෙනවා අපිට බාණ්ඩ ටික මේ පාට මොකද්ද P9 එකේ මොන පාටද ඕනේ විස්තර ටික එතන තියෙනවා. අර මෙතන add cart කියන්නේ අර මේක පස්සේ ගන්න ඕන නම් මේ cart එකට add කර ගන්න පුළුවන්. byte නවතිනවා මෙතෙන්ද ගියාට පස්සේ සම්පූර්ණ ඉස්සරහට යන පොඩි steps ටිකක් තියෙන්නේ. card එක එහෙමත් add කරාට පස්සේ steps ටික පොඩ්ඩයි තියෙන්නේ. මෙතනින් අනිවාර්යෙන්ම මේක තෝරද්දි free shipping තෝරන්න. free shipping ගන්න ඒවා වාසි නැත්නම් ලොකුවට අවශ්‍ය කරනවා. මෙතනින් අපිට පෙන්නනවා මේ සම්පූර්ණ LKR වලින් පෙන්නනවා. අනික මේ වගේ බලලා ගන්න හොඳ reviews තියෙන බාණ්ඩත් බලලා ගන්න ගද්දි එතකොට තමයි අපිට අර ෂුවර් එකකට එනවාද එහෙම විස්තර අනිවාර්යෙන් එනවා. ගොඩක් කලාවට මම කියන්නේ අපිට තව රිස්ක් එකක් ගන්න ඕනේ නෑනේ. ඒකින්ද මේ විදිහට අපිට මේක පාවිච්චි කර ගන්න පුළුවන්. ඔයාලට ඕනම දෙයක් මෙතන මේ search bar එක search කරලා ගන්න පුළුවන්. Bluetooth earbuds අපිට පෙන්නනවා මේ විස්තර ටික ලංකාවේ මුදලින් earbuds ගණන් ටික ඔක්කොම මෙන්න මේ මෙතනින් අපිට මේ පුළුවන් මෙතන මේ categories වලට වෙන් කරලා ගන්න. free shipping වල ටික් එක දැම්මම free shipping අපිට මෙතනින් load වෙනවා. ඒතරට category එක මොනවද earphone එකක්ද bluetoothද wireless wire earphone එකක්ද headphone එකක්ද headset එකක්ද කොහොමද දාන්න පුළුවන්. ඊට පස්සේ මෙතන price list එක තියෙනවා LKR මේ ගානේ අන්න කියන්නේ 1050ට අඩු 1055 සිට ඒ price range එකට තියෙනවා. මෙතනින් අපිට ඕන price range එක select කරාම පස්සේ ඒ price range එක ටික මෙතනින් අපිට පෙන්නනවා. ඊට පස්සේ මෙතනින් තියෙනවා අපිට මේ star 4 star and up කියන්නේ 4 star තරු 4ට වැඩි ඉහළ review එකක් සහිතව දීපුවා තියෙනවා. මෙතන ඊට පස්සේ පෙන්නනවානේ මේ හොඳ review එකක් සහිත maximum review එකක් සහිත කට්ටිය තමයි අපිට පෙන්නන්නේ. ඊට පස්සේ තියෙන මේ ඇතුළට ගිහින් මෙතන අපිට සම්පූර්ණ මේකේ ගාන පෙන්නනවා 2256යි. Bluetooth earphone wireless headphones කියලා විස්තර ටික පෙන්නනවා. එතන delivery free shipping කියලා පෙන්නනවා. description එක පෙන්නලා තියෙනවා. ඔයාලට මෙතන පුළුවන් product එකේ specification ටික ඔක්කොම ටික බලා ගන්න. model එක මොකද්ද? අපිට මේකෙන් හම්බ වෙන features මොනවද? ඔක්කොම ටික බලා ගන්න. reviews ටිකකුත් බලා ගන්න පුළුවන්. පල්ලට ඇවිල්ලා හොඳ reviews දීලා තියෙනවා මේ. helpful reviews දීලා තියෙනවා. හරි මේ විදිහට තමයි මේ account එකේ විස්තර තියෙන්නේ. මේකෙත් දන්නේ නැති දේවල් තියෙනවා නම් මගෙන් comment එකක් දාලා අහන්න මම අනිවාර්යෙන් කියලා දෙන්නම්.
එහෙනම් මගේ YouTube channel එක subscribe කරන්න කියලා ඉල්ලනවා. bell icon එක click කරලා තියාගන්න. එහෙනම්